Hi guys, welcome back to the Gaming Device channel. අද වීඩියෝ එක ඔයගොල්ලෝ thumbnail එකෙන් දකින්න ඇති. හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි account එකේ like වැඩි කරගන්න එක. What? Bro, what are you talking about, man? ඔන්න මේ ප්‍රශ්නයට අද මං විසඳුමක් ගෙනාවා යාළුවනේ. වීඩියෝ එකට යන්න කලින් subscribe කරලා support එකක් දෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. එහෙනම් guys video එක දැන් බලමු. ගයිස් මෙන්න මේ මැච් එකෙන් වෙන්නේ අපිට ලයික් හම්බෙන එක. මං මැච් එකට ගියාම මේකේ සම්පූර්ණ විස්තරය කියලා දෙන්නම් යාළුවනේ. මෙන්න මේ මැප් කෝඩ් එකේ ID එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. A few moments later. පේන ඇති බොයිස් ඔයගොල්ලන්ට දැන් මේ කට්ටිය මේ නිවිලේට් වෙලා ඉන්නේ. ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ ඔය ලයික් බටන් එක ඔබන එක බොයිස්. ඔන්න දැන් ඔයා ලයික් එකක් දැම්මා වගේ වෙන අය ලයික් කරන එකත් ඔයාට හම්බ වෙනවා බොයිස්. රවුන්ඩ් එක ඉවරයි බොයිස්. අපි දැන් බලමු අපිට ලැබිලා තියෙන ලයික් ගාන. ලයික් 4ක් හම්බ වෙලා තියෙනවා බොයිස්. මේක රවුන්ඩ් එකෙන් විතරක්. තව රවුන්ඩ් එකක් ගිහලා පෙන්නන්නම් ඔයාලටම. A few moments මේකේ ලයික් later. 4ක් හම්බ වෙලා තියෙනවා බොයිස්. ඒ කියන්නේ රවුන්ඩ් එකෙන්ම ලයික් 8ක් හම්බ වෙලා තියෙනවා අපිට. බොයිස් අද වීඩියෝ එක එන්ඩ් කරනවා. එහෙනම් වෙන දවසක වීඩියෝ එකකින් හම්බෙමු. කට්ටියම ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.